දවසක් වල හැමෝටම ඉතින් අදත් ඔයගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අදත් ඔයගලන්ට දෙයක් පෙන්වන්න තමයි අද මම ආවේ. මේක පෙන්වන එක වැදගත් වෙයි කියලා හිතුණා. ඉතින් ඒ තමයි මේ සුදු පාට නැති කළු පාට සුදු ලුණු. ඉතින් මේ black garlic කියලා තමයි අපි හඳුන්වන්නේ මේවා. ගොඩක් වටින දෙයක් හින්දා මම පොඩ්ඩක් ඔයගලන්ටත් මේ ගැන කියන්න ඕන කියලා මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන දෙයක්. ඉතින් සමහරව ඇත්තටම මෙහෙම දෙයක් තියනවාද කියලාත් නොදන්න අය ඇති. ඒ වගේම මේකේ තියෙන වටිනාකම නොදන්න අයත් ඇති. ඉතින් මේ හැමෝටම දැනගන්න එක අද මට හිතුණා මේක මේ අලුත් පැකට් එකක් හදද්දී ඔයගලන්ටත් පොඩ්ඩක් කියලා දෙන්න ඕනි කියලා. ඉතින් සාමාන්‍ය කඩවල් වල මිලදී ගන්න තියෙනවා මේ වගේ ලංකාවේ තියනවද නැද්ද කියලා ඇත්තටම මම දන්නෙත් නැහැ. නමුත් මේකේ වටිනාකම හින්දාම ඔයගලන්ට ඕන නම් හදා ගන්නත් පුළුවන් හින්දා ඉතින් පොඩ්ඩක් ඒ ගැන කියන්න හිතුවා. දැන් ඇත්තටම මොනවාද මේ black garlic කියලා කියන්නේ? ඉතින් මේ සුදු ලුණුම තමයි. මේක අපි හදාගන්න විදිහ අනුව තමයි මේ කළු පාට හම්බෙලා තියෙන්නේ. දැන් කියන්න ඕන මේක preserved කෑමක් නෙමෙයි. ඒ කියන්නේ අපි දන්නවනේ ආහාර කල් තබා ගන්න අපි විනාකිරි දානවා, ලුණු දානවා, සීනි දානවා, පැණි වල ගිලලා තියෙනවා. විශේෂයෙන් දැන් මේ සුදු ලුණු ගැන විතරක්ම අපි කතා කරොත් එහෙම මොනවත්ම දාලා හදාගත්ත දෙයක් නෙමෙයි. අපි මේක හදන්නේ අපි සාමාන්‍යයෙන් පසෙන් ගලවලා ගන්න සාමාන්‍ය සුදු ලුණු බොහොම අඩු උෂ්ණත්වයක් යටතේ කල් තියාගෙන හදාගන්න ප්‍රොසෙස් එකක් තමයි. කල් තියාගෙන කියන්නේ මම ඒක කියනවා නම් බොහොම අඩු උෂ්ණත්වයක තියෙන oven එකක් ඇතුලේ මේක දවස් 30ක් 40ක් අතර තිබ්බහම ස්වභාවිකවම මේ ලැබෙන පාට මේ ගුණ නිසා තමයි මේකට මේ වැදගත්කම හම්බෙලා තියෙන්නේ. නැතුව මේකට වෙන කිසිම දෙයක් එකතු කරලා නෙමෙයි. ඉතින් මොනවාද දැන් මේ black garlic වල තියෙන විශේෂත්වය? එහෙම නැත්නම් මේකේ මේ කියන තරමට මොනවාද මේ තියෙන ගුණ කියලා අපි කතා කරනවා නම් මම ඉක්මනට කියන් යන්නම්. ඉතින් මම කියන දේවල් වලට අමතරව ඔයගලන්ට අන්තර්ජාලයෙන් එහෙම නැත්නම් වෛද්‍යවරුන්ගේ ලිපි වලින් ගොඩක් දේවල් මේ ගැන දැන ගන්න පුළුවන්. දැන් මේ black garlic වල තියෙන විශේෂත්වය වලින් ප්‍රධානම එකක් තමයි අපේ ඇඟේ ඉන්නවනේ ස්වභාවිකවම ශරීරයට හානිදායක බැක්ටීරියා වෛරස් තියෙනවා. ඉතින් ඒවා විනාශ කරන්න ලොකු හැකියාවක් තියෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි ඉන්ෆ්ලමේෂන්ස් එහෙම නැත්නම් අපි කියන්නේ තැන් වල ජොයින්ට්ස් වල රතු වෙන ඒවා, ඉදිමෙන ඒවා ප්‍රධාන වශයෙන් කියනවා නම් ඉතින් හැමෝම දන්න දෙයක් තමයි ආතරයිටිස් කියලා කියන්නේ. ඉතින් ඒ වගේ දේවල් වලට ගොඩක් හොඳයි කියලා කියනවා. ඒවා අඩු කරගන්න, සුව කරගන්න. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන විටමින් වර්ගත් ගොඩක් වැඩි කියනවා. අපි ස්වභාවික සුදු ලුණු කනවට වැඩිය. ඉතින් මේවා ඇත්තට මම හොයාගත්ත දේවල් නෙමෙයි. මමත් ඒ ගැන ඒක නිසාම හොයලා බැලුවා. ඉතින් ගොඩක් වෙලාවට දැන් අපි ආහාර වලට සුදු ලුණු එකතු කර ගන්නවානේ ගොඩක්ම. ඒ වුණාට දැන් විශේෂයෙන් බටහිර රටවල වගේ අය ගොඩක් සුදු ලුණු පාවිච්චි අඩුයි කෑමවලට. ඒ එකතු කරගත්තත් හුඟක් වෙලාවට ඒගොල්ලෝ හරි අකමැති අර එන සැර සුවඳට වගේම කෑවට පස්සෙත් අර ඒකෙන් එන ස්මෙල් එකට ඒ දේවල් වලට ඒගොල්ලෝ වැඩි කැමැත්තක් නැහැ. ඒක නිසා මේ සුදු ලුණු වල ගුණ තිබුණත් කන්න පාවිච්චි කරන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඉතින් ඒක නිසාම මේ විදියට හදාගත්තාම අර සුදු ලුණු වලින් එන සැර සුවඳ පොඩ්ඩක්වත් දැනෙන්නේ නැහැ. කෑවට පස්සේ වුණත් මේ සුදු ලුණු කෑවද කියලාවත් අපිට ඒක හොයාගන්න බැරි තරම්. ඉතින් ඒක නිසාමත් මේ black garlic වලට හොඳ ඉල්ලුමක් වගේම ගොඩක් දෙනෙක්ගේ ලොකු කැමැත්තක් තියෙනවා මේ තියෙන ගුණවලට අමතරව. ඉතින් ඔය මොන දෙයකටත් වැඩිය තව ප්‍රධානම දෙයක් තමයි මේකේ තියෙන වැදගත්ම උදව්වක් අපේ ඇඟේ ඉන්සියුලින් ක්‍රියාකාරීත්වයට ගොඩක් උදව් වෙනවා කියනවා මේ black garlic. ඉතින් දියවැඩියාව තියෙන කෙනෙකුට එහෙම ඒක නිසා ගොඩක් හොඳයි දිනපතාම උනත් කැමට ගන්නට ප්‍රශ්නයක් නැහැ කියලා තමයි කියන්නේ. ඒ වගේම තමයි blood pressure, heart disease වලටත් ලොකු උදව්වක් කියලා කියනවා. ඉතින් මම දැන් මේ දේවල් කිව්වට දැන් ওই ලෙඩ තියෙන අය මේක එකපාරට ගිහින් ගොඩාක් කාලා මේ ලෙඩ වැඩි කරගන්නවත් ඒක මොකද ලෙඩ කියන දේවල් කොච්චර එකම ලෙඩේ වුණත් අපි එක එක්කෙනාගේ ඇඟවල් වලට බලපාන විදිය වෙනස්නේ. ඒක සාමාන්‍ය දැනීම. ඒක නිසා මේ YouTube එකෙන්, Facebook එකෙන්, social media වලින් කියන දේවල් අනුව ඔයගලගේ ලෙඩවලට බෙහෙත් හොයන්න යන්න එපා. හැමතිස්සෙම කොච්චර හොඳ දෙයක් වුණත් තමුන්ගේ වෛද්‍යවරයාගෙන් අහලා ඒක පාවිච්චියට ගන්න එක තමයි කරන්න ඕනේ. මම වුණත් එහෙමයි. මම අනිත් අයට කියන්නෙත් එහෙමයි. දැන් මේක මම කිව්වා කියලා වුණත් ඔයගොල්ලෝ කෙලින්ම ගිහින් මේක පාවිච්චි කරන්න එපා. ඉතින් ඒ ගැන හොයලා බලලා ඒක හොඳ නම් තමුන්ට හොඳ නම් විතරක්
පාවිච්චියට ගන්න. මම මේ සඳහන් කරේ පොදුවේ මේක ගැන ලෝකෙම දන්න හැමෝම කියන ගුණාංග විතරයි. ඉතින් දැන් මේක හදාගන්නත් පුළුවන් කියලා මං කිව්වනේ. මම සාමාන්‍යයෙන් කඩෙන් ගන්නෙ මොකද මට මේක හදන්න තරම් ඉවසීමක් නැහැ. ඇයි එහෙම කියන්නේ? සාමාන්‍යයෙන් අපි දැන් මේක ගෙදරක හදා ගන්නවා නම් අපිට ඒ විශේෂ අවන් ඒ තත්ත්ව නැතුව ගෙදරක හදා ගන්නවා නම් හදාගන්න වෙන එකම විදිහ පොතු අරපු සුදුලුණු නෙමෙයි. අපි දන්නනේ සුදුලුණු අර පොළවෙන් ගලවලා ගද්දිම සුදුලුණු විදිහට අපි එක්කරට ගන්න ලුණු ගෙඩිය වගේ රවුමට තියෙද්දි. ඉතින් ඒ සුදුලුණු අරගෙන සාමාන්‍යයෙන් රයිස් කුකර් එක හරි එහෙම නැත්නම් අපි දන්න ස්ලෝ කුකර් කියලා තියෙන ඉතින් ওই ස්ලෝ කුකර් එක අපි දන්නවනේ වෝම් කියලා බටන් එක තියෙන දැන් රයිස් කුකර් එක උනත් බත් එක ඉදුණාට පස්සේ වෝම් කියන එකට වැටෙනවනේ. ඔය වෝම් කියන தත්ත්වයේ යටතේ එක දිගට සති 3ක් එහෙම නැත්නම් දවස් 30ක් 40ක් අතර කාලයක් ඇතුළත ඕෆ් කරන්නේ නැතුව ඒ විදිහටම තියලා තිබ්බහම තමයි මේ ගාලි ස්වභාවිකවම මේ කළු පාට වෙලා හැදෙන්නේ. ඉතින් මේකතන පිලිසීමක් වෙන්නේ නැහැ. සමහර වෙලාවට අපි ගෙදර කරද්දි මේ එච්චර කාලයක් ඒ විදිහට තියලා තියෙද්දි ගාලික් හම්බ වෙන්නේ ගල් ගෙඩි වගේ හයියට කළු වෙලා තිබ්බට මේ කඩෙන් ගන්නවා වගේ සොෆ්ට් නැහැ. ඉතින් එහෙම වුණාම සාමාන්‍යයෙන් ගොඩක් චයිනීසා වගේ නම් ඊට පස්සේ දවස් දෙකක් සාමාන්‍ය අර පරිසරයේ තෙතමනේ එක රැඳිලා තියෙනවා. එතකොට ඒකට මේ වගේ සොෆ්ට් ගතියක් නැවත ලැබෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලෝ කරන්නේ ඒක අර කුඩු කරලා අපි නිකන් ගම්මිරිස් කුඩු කරලා වගේ කෑමට කුඩු විදිහට එකතු කරගන්න එක. ඉතින් දැන් මේ විදිහට සොෆ්ට් ගතියට තියෙන ඒවා ඔයගලන්ට පුළුවන් බටර් ටිකක් එක්ක මිශ්‍ර කරලා සාමාන්‍යයෙන් අපි අර ගාලික් බටර් හදනවා වගේම කෑමට එකතු කරගන්න. එහෙම නැත්නම් නිකන් මේ විදිහට කන්න එක තමයි ගොඩක් අය කරන්නේ. ඉතින් තමුන්ට අවශ්‍ය ප්‍රමාණය දවසට එකක් හරි දෙකක් හරි ඔය ඕන විදිහකට ඉතින් කෑමට එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක හදන්න යන මේ කාලයයි ඒ ප්‍රොසෙස් එක නිසාම මේක සාමාන්‍යයෙන් කඩෙන් ගන්නවා නම් ටිකක් මිල අධික කෑමක්. ඒක නිසාමයි ඉතින් අර කෙනෙකුට අවශ්‍යම නම් වගේ ඔයගලන්ට හදාගන්න විදිහ මම කිව්වේ. දැන් මම මෙතන මේ ගත්ත එක ග්‍රෑම් 40යි තියෙන්නේ. සාමාන්‍ය අර සුදු ලුණු එක බල්බ් එක තියෙන සුදු ලුණු ටික වගේ තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේක මම ඩොලර් 15ක් දීලා තමයි මේ එකක් ගත්තේ. ඉතින් ඒ විදිහට ඔයගලන්ට මම ඒක කියන්නේ ඉතින් අර හදාගන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්නම් කෙනෙකුට පුළුවන් ලංකාවේ කෙනෙකුට හදලා මේක විකුණන්නවත් පටන් ගන්න. එතකොට අනිත් අය මුදල් දීලා ගන්නත් ඉඩ තියෙනවා ඕන තරම්. ඉතින් කොහොම නමුත් මේ කළු සුදු ලුණු එහෙම නැත්නම් බ්ලැක් ගාලික් වල විස්තරය ඕක තමයි. ඉතින් කාලා තියෙන අය නම් රස දන්න ඇති. ඉතින් මම ඔයගලන්ට තේන්න පොඩ්ඩක් කාලා පෙන්නන්න මේ තියෙන්නේ මට මේකේ සුවඳ නම් මම මේක මුලින්ම කාපු දවසේත් ඉතින් සාමාන්‍යයෙන් මේවා අපි ගොඩක් අර ෆයින් ඩයිනින් ඒ කියන්නේ මිල අධික කෑම වලට තමයි ගොඩක් පාවිච්චි කරන්නේ රෙස්ටොරන්ට් වල නම්. එහෙම නැත්නම් දැන් ගන්න තැන් වලින් ඔයගලන්ට සමහරවල්ලාට සාම්පල් කාලා බලන්න පුළුවන්. ඉතින් මම ජීවිතේ කාපු පළවෙනි පාර මට නම් හිතුනේ මේක නිකන් අර අපේ ලංකාවේ අරිෂ්ට කියලා අපි බොන්නේ සිංහල බේත්. ඉතින් ඒ අරිෂ්ට වල එන එහෙම නැත්නම් අර බේත් ගුලි වල එන රස තමයි මට නම් ආවේ. හැබැයි එහෙම කියලා අර අප්‍රසන්න රසක් නෑ. ඒකෙන් එන ලා රසක් එන මං හිතන්නේ අරිෂ්ට හදද්දිත් සුදු ලුණු ඒ වගේ දේවල් දාලා ඒක අර හින්දලා වගේ ගන්න හින්දා වෙන්න ඇති මට ඒ රස දැනුනේ. ඉතින් ඒ වුණාට මාර පැණි රසක් තියෙනවා. දැන් මේ සීනි දාලා නෙමෙයි පුදුම පැණි රසක්. ස්වභාවිකවම සුදු ලුණු වලින් මේ වගේ පැණි රසක් ගන්න පුළුවන්ද කියන එක ඇත්තටම හරි පුදුම හිතෙනවා. නමුත් කනකොට හරිම පැණි රසයි. අර ලාවට අර වගේ රසක් මට දැනුණාට ඉතින් සමහරට හැමෝටම මේක දැනෙන්නේ නැතිවත් වෙන්න පුළුවන්. කොහොම නමුත් ඉතින් කන්න බැරි එහෙම අප්‍රසන්න කෑමක් නෙමෙයි හරිම රසයි. ඇත්තටම සාමාන්‍ය සුදු ලුණු කනවට වැඩිය ගොඩක් වෙනස්. සුදු ලුණුද කියන්නවත් බැරි තරම් රසක් තියෙන්නේ. කැමති අයට එහෙනම් කොහෙන් හරි හම්බුනොත් හරි පුළුවන් නම් හදලා හරි කාලා බලන්න. එහෙනම් ඉතින් අදත් මාත් එක්ක එකතු වුණාට ඔයගලන්ට බොහොම ස්තුතියි. අදත් ඔයගොල්ලෝ ඉතින් නොදැන හිටපු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. තවත් දවසක එහෙනම් මේ වගේ කෑමක් ගැන හරි එහෙම නැත්නම් රසවත් රෙසිපි එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.